අද මමයි පුතයි අලුත් යාළුවෙක් හදන්න යන්නේ. පුතාට කොස්කොල යාළුවෙක් හදන්න ඕනෙලු. සියස ඇනිමේෂන්ස් වලින් කියලා දීපු කොස්කොල යාළුවා ඔයාලත් බැලුවා නේද? ඒක බලපු දවසේ ඉඳන් පුතා අහනවා අපිත් හදමු කියලා. ඇත්තටම සියස ඇනිමේෂන්ස් වලින් ඉදිරිපත් කරන හැමදේම ලස්සනයි. නිර්මාණාත්මකයි. ගමරාල වගේ පුතාටම ගිහින් කොස්කොලයක් හොයාගන්න ඕනි කිව්වා. ඉතින් උඩ පැන පැන ගිහින් එයාම කොස්කොලයක් හොයාගෙන ගමරාල වගේම කරේ තියාගත්තා. මේක හදලා හුඟක් කල්. එතකොට පුතාට අවුරුදු 3මාරක් විතර ඇති. ඒත් අප්ලෝඩ් කරන්න උනේ නෑ. මම කලින්ම ඇස්, කට, කන්, අත් කකුල් කපලා තියාගත්තා. පුතාට ඒ දවස්වල හරියටම ඉරක් දිගේ කතුරකින් කපන්න බැරි නිසා මම ඒව කපලා දුන්නා. කොස්කොලේ නැට්ට පැත්තෙන් ටිකක් කපලා මේ වගේ කොටු කොලයක් කැලෙව්වා. ඊට පස්සේ ඒකට කපපු ඇස්, කට, කන්, අත් කකුල් ඇලෙව්වා. දරුවත් එක්ක කරන්න මේක හොඳ ක්‍රියාකාරකමක්. අවුරුදු 3ට වැඩි දරුවන්ගේ සියුම් චාලක කුසලතා වර්ධනය කරන්න, අවධානය යොමු කිරීම, නිර්මාණාත්මක හැකියාව වර්ධනය කරන්න, ඇස හා හත සමායෝජනය වර්ධනය කරන්න වගේ ගොඩක් කුසලතාවයන් වර්ධනය වෙනවා මේ වගේ ක්‍රියාකාරකමක් කරද්දී. පුතාගේ සතුට එයාට නිකන් ඇත්තටම යාළුවෙක් හම්බුණා වගේ. දරුවන්ගේ දවස් සතුටින් ගත කරන්න මේ වගේ දේවල් හදන එක ගොඩක් හොඳයි. ඉතින් ඒ වගේ විවිධ නිර්මාණ හදාගන්න විදිය තියෙනවනේ වීඩියෝස් වල. දරුවත් එක්ක කරලා බලන්නකෝ. අවසන් වෙනතුරුම රැඳී සිටියට ස්තුතියි. When you subscribe, you support our channel. It's easy and free. Please like and share this video.